commercial invoice අපි බලමු මේ commercial invoice එකක් කියන්නේ මොකක්ද කියලා. අපි දන්නවා ජාත්‍යන්තර වෙළඳාමේ නියැලෙනකොට ඔයාට ඔයාගේ export documentation import documentation මෙන්න මේ දෙකේදීම commercial invoice එක අදාළ වෙනවා. මොකද ඔයාට commercial invoice එකක් නැතුව ඔයාගේ shipment එක clear කරගන්න බෑ. ඔයාට ඔයාගේ port එකෙන් අනිවාර්යයෙන්ම ඔයාට endorse කරන්න ඕනේ බැංකුව. ඔයාට බැංකුව endorse කරපු commercial invoice ඔයාගේ shipping agent බාර දෙන්න ඕනේ. ඒ බාර දුන්නම තමයි යාට ඒ shipment එක clear කරගන්න පුළුවන් වෙන්නේ. මේ මොනවාද අවශ්‍ය document ටික කියන එක මම export documentation import documentation ඇතුලේ කතා කරලා තියෙනවා. ඒ documentation සම්බන්ධයෙන් වීඩියෝ බලන්න. ඒතකොට ඔයගලන්ට වැඩිදුර අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ කියන එක කොටසක් තමයි මේ commercial invoice කියන්නේ. අද මම මේ කතා කරන්න යන්නේ ඔයාට commercial invoice පිළිබඳව තමයි. හරි අපි බලමු දැන් මේ commercial invoice එකක් කියන්නේ මොකක්ද කියන එක කෙටියෙන් හැඳින්වීමක් කරලා. The commercial invoice is a vital document used in international trade and commerce. මේක ජාත්‍යන්තර වෙළඳාමේ භාවිතා කරන වැදගත් document එකක්. මේකේ තමයි හැම දෙයක්ම ඇතුළත් වෙනවා. වගේ භාණ්ඩවල විස්තර, වටිනාකම, shipping term, incoterms මේ හැම දෙයක්ම අවසානයේදී final document එක විදිහට ඇතුළත් වෙන්නේ මේක ගොඩාක් purpose වලට වැදගත් වෙනවා. මම වීඩියෝ එක අතරතුරදී ඔයාලට පැහැදිලි කරන්නම්. ඒ වගේම මම මේකේ format එකකුත් ඔයාලට විස්තර කරලා පෙන්නන්නම් කොහොමද මේක හදාගන්නේ ඔයා කියන එක. It serve as a legal record and key financial document for both seller, ඒ කියන්නේ exporter and the importer. කියන්නේ මේ importerත් exporterත් දෙගොල්ලටම මේක legal document එකක් විදිහට වැදගත් වෙනවා. මේ custom purpose ඉතාම වැදගත්. බැංකුව endorse කරන්නේත් මම කිව්වා වගේම මේ document එක අපි බලමු මේ document එකේ විස්තර එකින් එක කතා කරලා. අපි දැන් බලමු මෙන්න මේ commercial invoice එකේ ඇතුළත් වෙන වැදගත් තොරතුරු කීපයක් පිළිබඳව. ඒ කියන්නේ මේකේ components මොනවද තියෙන්නේ? ඒ පිළිබඳව අපි පොඩි අවධානයක් යොමු කරලා බලමු. එතකොට ඔයාලට හොඳ අවබෝධයක් හම් වෙනවා මේ invoice එක කියන්නේ මොකක්ද? ඇයි අපි මේක භාවිතා කරන්නේ? මොනවාද මේකේ තියෙන්න ඕන කරුණු පිළිබඳව? මුලින්ම අපි ගත්තොත් identification. ඒ කියන්නේ මොකද්ද? The invoice typically include information about the seller, ඒ කියන්නේ exporter and the buyer importer, including their names, address, contact details. It may also include unique reference numbers or codes for tracking purpose. ඒ කියන්නේ මේක identification කියන එක මෙතනදී අපි කියන්නේ අපි දන්නවා ඔයා නම් exporter එකේ නම ලියන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ නම, ඔයාගේ address එක, ඔයාගේ contact details මේ සියලු දේම අපිට මේකේ ලියන්න වෙනවා. අපි සඳහන් කරන එකම තමයි ඔයාගේ සෙලර්ගේ ඩීටේල්. ඒ කියන්නේ ඔයාගේ සෙලර් අපි හිතමුකෝ ඔයානේ සෙලර්, ඔයාගේ බයර් කියන්නේ ඔයාගේ මේ භාණ්ඩ ගන්න එක්කනවා එක්ස්පෝර්ටර් කෙනෙක් නම් එයාගේ ඩීටේල් උත් මේකේ සඳහන් කරන්න වෙනවා. ඒ කියන්නේ එයාගේ අපිට දාන්න පුළුවන් එයාගේ නම, එයාගේ ඇඩ්‍රස් එක, එයාගේ contact numbers ඒ ටික දාන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ freight forwarding company details මේකේ දාන්න පුළුවන්. ඒ වගේම ස්පෙෂල් numbers කියලා කියන්නේ මෙතන කියන්නේ ගොඩක් වෙලාවට ඔයා හිතන්නකෝ ඔයා import එකක් කරනවා කියලා අපි මෙතන උදාහරණයක් විදිහට ආයෙ ගමුකෝ export එකක් නැතුව. ඒතර ඔයා purchase order එකක් යවලා තියෙනවා ඔයාගේ sellerට. ඒතර ඔයා බයනේ. ඒතකොට ඒ sellerට දාන්න පුළුවන් ඔයාගේ PO number එක unique number එකක් විදිහට නැත්නම් reference number එකක් විදිහට. ඒ වගේම තමයි ඔයාට seller යවලා තියෙනවා ඔයා import කෙනෙක් නම් ඔයා buyer විදිහට ඔයාට performa invoice. ඒ performa invoice එකේ සඳහන් වෙනවා performa invoice number එකක්. ඒකත් මේකේ අපිට සඳහන් කරන්න පුළුවන්. මේවා තමයි අපි කියන්නේ මෙතන identification ඇතුළතදී අපි කතා කරන්නේ. අපිට ඊළඟ එක තමයි transaction details. මොනවද මේ transaction details කියන්නේ? This section provide a detailed description of the goods or service being sold, including their quantity, unit price, total price and any applicable discount or special terms. ඒ කියන්නේ මෙතනදී කියන්නේ ගොඩක් වෙලාවට ඔයාගේ product එකේ විස්තර අපි දාන උදාහරණයක් විදිහට අපි යවන්නේ අපි හිතමුකෝ ටේප් එකක් කියලා. එතකොට ටේප් ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා ටේප්. එතකොට අපි ඒකට නම්බර් එකක් තියෙනවා. අපි හිතමුකෝ 10 10 10 මේ ටේප් එකේ නම්බර් එක. අන්න ඒ නම්බර් එක. ඒ වගේම තමයි quantity කොච්චරද? අපි හිතනවා ලක්ෂයක් තමයි අපි හිතමු import එකක් කියලා import කරන්න යන්නේ. එතකොට ඒක මේක යවන්නේ ඇත්තටම එතකොට ඔයාගේ export අපි හිතමු මෙහෙම හිතමුකෝ අපි exporter කෙනෙක් කියලා හිතමුකෝ ඔයා යවන්න යනවා කියලා. එතකොට මෙතනදී ඔයා දානවා හරි 100 numbers දානවා. එතකොට unit price එක දානවා. එතකොට sub price එක කියන්නේ මේ sub total එක එනවා. ඉතින් මේ විදිහට තමයි මේ transaction details ඒ වගේම මොනවාරි discount එකක් especially දෙනවා නම් මේකට යටින් අපිට දාන්න පුළුවන් 5% discount කියලා දාලා වාගේ අර price එක calculate total price එක calculate කරනකොට දාන්න පුළුවන්. ඒ වගේම special terms මොනවාරි දාන්න පුළුවන්.
ස්පෙෂලි මොනවාරි වාට ටර්ම්ස් මේකට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන් නම් මම මෙතනදී පොඩ්ඩක් කතා කරන්නම් මේ රිටර්න් පොලිසි ආරම්භ වෙනකොට. එතකොට ඒ වගේ ටර්ම්ස් වාට මෙතනදී දාන්න පුළුවන්. ඒක තමයි transaction details කියලා කියන්නේ. ඊළඟට වැදගත් වෙන කරුණක් තමයි මේ shipping information කියන එක. ඒ කියන්නේ මොකක්ද දන්නවද? Details related to the shipping are essential including the shipping method, the port of loading, the port of discharge, any other relevant delivery terms. right ඒ කියන්නේ incoterms වගේ දේවල් මම incoterms වල පිළිබඳ වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා අනිවාර්යයෙන්ම ඔයා import එකක් export කරනවා නම් මේ incoterms පිළිබඳ අනිවාර්යයෙන් බලන්න ඔයාලට knowledge එකක් ගන්න පුළුවන් මම මේ පිළිබඳ හොඳ පැහැදිලි කිරීමක් මේ incoterms හරහා කරලා තියෙනවා ඒ නිසා මේ වීඩියෝ එකත් බලන්න කියලා මම මේ වෙලාවේ ඔයගලන්ට ආරාධනා කරනවා ඒකම තමයි this information helps custom authorities and shipping companies to handle the good correctly ඒ කියන්නේ මෙතනදී ඇත්තටම වෙන්නේ ඔයාගේ shipping information ඒ කියන්නේ delivery term ඔයා මේක යවන්නේ FOB term එකට තමයි මේ FOB මේ ඔක්කොම incoterms අතේ කතා කරලා තියෙනවා ඒක බලන්න මම මෙතනදී පැහැදිලි කරන්න යන්නේ නැහැ මේ වීඩියෝ එක දිග වෙයි නිසා එතකොට මේකේ සඳහන් කරන්න පුළුවන් වල shipping method එක එතකොට මේක අපි හිතමු අපි ඕරගත්ත mode එක තමයි sea freight එකක් X මේ අපි air freight එකක් නෙමෙයි එතකොට මේක sea freight එකක් විදිහට යවන්නේ එතකොට ඒකට අදාළ ඒ විස්තර ඒ voyage එකේ විස්තර එතකොට එතකොට port of loading එතකොට discharge මේ හැම දෙයක්ම මේකේ සඳහන් කරන්න පුළුවන් මම ඔයාලට අර මේ ෆෝමැට් එකට එනකොට ඒ පිළිබඳ පොඩි පැහැදිලි කරන්නම් ඒතර ඔයාලට වඩා පැහැදිලි වෙයි මේ කියන්නේ ඉතින් ඒ පිළිබඳ මේකේ සඳහන් කරන්න වෙනවා ඒ වගේම තමයි මේක හරි ලේසි කස්ටම් ඔතොරිටිස් වලට මෙන්න මේ ෂිප් එකෙන් ආවේ මෙන්න මේ ගුඩ්ස් ටික කියලා අයිඩෙන්ටිෆයි කරගන්න ඒ කියන්නේ අපි නැවේ නම සඳහන් කරනෝනේ නැව අපි දන්නවා හරි මේ ඉන්වොයිස් එකේ තියෙනවා මේ නැවෙන් තමයි ආවේ මෙන්න මේ බඩු ටික ආවේ ඒතර හරිම ලේසි කස්ටම් එකට මේවා රෙකග්නයිස් කරගෙන මේවා ක්ලියර් කරන්න ඒ වගේම තමයි shipping company එකට වාගේ බඩු ලෝඩ් කරලා ඒ වගේම බානකොට අන්ලෝඩ් කරනකොට මේ දේවල් වලටත් වැදගත් වෙනවා. එයාට හරි ලේසියෙන් මේක බලලා මේ ડોකියුමන්ට්ස් බලලා ඔයාට මේ shipment එක ක්ලියර් කරගන්න පහසු වෙනවා. ඊළඟ එක තමයි payment terms. අපි දන්නවා payment terms කතා කරනකොට මම payment terms කතා කරලා තියෙනවා. ඒකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. මම payment terms යටතේ ගොඩාක් ප්‍රධානම payment terms ටික කතා කරා. ඔයගොල්ලන්ගේ වීඩියෝ බලන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් business එකක් කරනවා නම් import export වලට සම්බන්ධ වෙනවා නම් ට්‍රේඩින් වලට මොන හරි හැම දෙයකටම මම හිතන්නේ මේ දේවල් වැදගත් වෙයි. ඔයා මේක බලන්න කියලා මම ආරාධනා කරනවා. මෙතන payment terms එකේදී අපි පැහැදිලි කරන්නේ the invoice specifies the agreed upon payment terms which outline how and when the buyer is expected to make the payment. It could be through methods such as letter of credit, open account or any other arrangement. ඒ කියන්නේ මම අර කතා කරපු payment term එකකින් එකක් මෙතනට දාන්න ඕනේ. TT the LC at site the user the DA the DP the මෙවැනි open account මම open account ගැන වීඩියෝ එකක් කරන්නම් මම open account ගැන වීඩියෝ එකක් කරේ නැහැ but ඒ වගේ payment term එක ඔයා මෙතන සඳහන් කරොත් අපි දන්නවා ඒතකොට ඔයා export එකේ නම් ඔයාට සල්ලි එන්නේ මොන විදියටද කියන එක import දන්නවා TT නම් TT ඒතකොට එයා TT එක හරහා ඔයාලා මුලින්ම සල්ලි වෙනවා ඊට පස්සේ ඔයා load කරනවා LC at site නම් ඒ term එක විදියට ඔයාට documents එක හම්බුනට පස්සේ ඔයා cash දීලා document release කරගන්නවා මේවා මම කතා කරලා තිනවා බලන්න මගේ වීඩියෝස් එතකොට මෙන්න මේක තමයි payment terms කියන මෙතනදී කියන්නේ ඒ වගේම තමයි වැදගත් දෙයක් තමයි currency and exchange rate මොකද දන්නවද අපි ඉන්නේ ශ්‍රී ලංකාවේ කියලා හිතමුකෝ ඔයා ලංකාවේ බිස්නස් කරන්නේ රුපියල් වලින් බට් ඔයාට අපි ඉම්පෝර්ටර් කෙනෙක් කියලා හිතමුකෝ ඉම්පෝර්ටර් එන්නේ රුපියල් වලින් නෙමෙයි ඩොලර්ස් වලින් අපිට ඒක සඳහන් කරේ නැත්තම් මේ කමර්ෂල් ඉන්වොයිස් එකේ මේ currency එක අපි දන්නේ නැහැ මොන currency එකෙන්ද මේ රුපිස් එන්නේ මේ මොන මේ කියන්නේ මේ ඔයා හිතමු එක්ස්පෝර්ටර් කෙනෙක් කියලා අපි උදාහරණයක් විදිහට ගමු එතකොට ඔයා currency එක අපි රුපියල් වලින් නෙමෙයි යවන්නේ අපි ඩොලර්ස් වලින් එimhe ඩොලර් කියලා සඳහන් කරේ නැත්තම් අපි දන්නේ නැහැ යාගේ සල්ලි ඇවිල්ලා ඔයාට ට්‍රාන්ස්ෆර් වෙන currency එක මොකද කියලා යූරෝද පවුන්ඩ්ද එහෙම නැත්නම් ඩොලර්ස් එකද අනිවාර්යයෙන්ම මේ ඉන්වොයිස් එකේ වගේ කරන්සි එක අපි දුමු ටෝටල් එක ළඟ USD අපි දුමු 10000 නම් 10000 යුනිට් ප්‍රයිස් එක USD 1 ඒ වගේ අපිට සඳහන් කරනවා යුනිට් ප්‍රයිස් එක USD වලින් අපි US ප්‍රයිස් කරනවා ඒතකොට ක්වොන්ටිටි එකට වැඩි වෙලා එනවා අපි අයිටම් 10ක් තියෙනවා ඔය විදිහට කැල්කියුලේෂන් කරලා ෆයිනල් පික් එක අපි ගන්නවා මේකෙදි කොච්චර USD වලින්ද එන්නේ ඒතකොට USD කියලා අපි කරන්සි එක සඳහන් කළාම තියෙනවා ඒතකොට අපි දන්නවා එක්ස්පෝර්ට් කරගෙන නම් ඔයාලට සල්ලි ආවම අනිවාර්යයෙන්ම ඔයාගේ account එකට transfer වෙන්නේ එදාට තියෙන exchange rate එකට USD වලින් තමයි. අපි import කරගෙන නම් ඔයා ගෙවන්නේ USD වලින්. එතකොට අපි ගෙවන්නේ euro වලින් නෙමෙයි pound වලින් නෙමෙයි but අපි ලංකාවේ use කරන්නේ rupees. එතකොට මේකෙදි පැහැදිලිවම අපි currency එක සඳහන් කරනවා මොකද්ද කියන එක. අන්තිමට මම කිව්වේ තව එකක් තමයි total amount. ඒ කියන්නේ the commercial invoice include the total amount owned by the buyer for the goods or service. ඒ කියන්නේ ඔයා buyer කෙනෙක් නම් අපි import කෙනෙක් කියලා හිතමුකෝ මම buyer. එතකොට මම goods
ඉම්පෝට් කරනවා එක්ස්පෝර්ටර් කෙනෙක්ගෙන් අපි තුමු US වල කියලා. ඒතකොට අපි එක්ස්පෝර්ට් කරනකොට අපි ගෙවන්න ඕනේ මුදල ටෝටල් එක මං කිව්වේ ඒක සඳහන් කරන්න ඕනේ. අපි තුමු ඒක 15000ද 20000ද නැත්නම් 1 millionද USD amount එක සඳහන් කරන්න ඕනේ. අර individual line item calculate කරලා මම costing එකකුත් ඔයගලන්ට කරන්න හැටි වෙනම කියලා දෙන්නම් මේ සම්බන්ධයෙන්. ඒතකොට ඔයාලට ඉම්පෝර්ට් එකක් කරත් එක්ස්පෝර්ට් එකක් කරත් මේ costing එක කරගන්න පුළුවන්, pricing කරගන්න පුළුවන්. ඒකත් මම කියලා දෙන්නම්. වීඩියෝස් වලින් ඉස්සරහදී බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ channel එක තාම subscribe කරලා නැත්නම් ඔයගොල්ලන් subscribe කරන්න, bell icon notification එකත් click කළාම තියාගන්න. ඔයාලට මේ වීඩියෝ එක ලැබුණු සැනින්ම ඔයාගේ ළඟට එනවා. ඒතකොට ඔයාලට අලුත් දැනුම ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේක යාළුවන්ට බලන්න share කරන්න, comments කරන්න. ඉතින් අපිට මේ දේවල් දිරිමත් කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඕම තමයි total price එක එන්නේ. අපි බලමු ඊළඟට තව තියෙනවා වැදගත් කරුණු කීපයක්. එක තමයි payment instructions. ඒ කියන්නේ ඔයාගේ මේකද කියන්නේ instruction for making payment including bank details for TT transfer or payment methods or often provided. often provided. ඒ කියන්නේ මොකක්ද දන්නවද මෙතනින් කියන්නේ ඔයාට? ඒ කියන්නේ ඔයාගේ payment එක එන්න ඕන detail එක තියෙනවනේ. අපි හිතමු ඔයා TT එකක් නා හරි ඔයාගේ pro forma invoice එක සඳහන් කරා මෙන්න මේ bank details කියන හැබැයි මෙතනදී ඔයා අපි හිතමු LC එකක් කියලා D එකක් කියලා මේ වෙලාවෙත් ඔයාට ඔයාගේ මේ payment instruction සඳහන් කරන්න ඕනේ. මොකද සඳහන් කරන්නේ නැත්නම් ඔයාට ඔයාගේ බයර්ට අපි හිතමු සෙලර් කෙනෙක් නම් බයර්ට ඔයා බය කෙනෙක් නම් ඔයාගේ සෙලර් සඳහන් කරන මේ දේ. මොකද එතකොට තමයි මේ දේ transparency වෙන්නේ. ඒ කියන්නේ instruction the payment. ඒ කියන්නේ ඔයාගේ bank details මේකේ සඳහන් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ beneficiary නම් ඔයා හිතමු ඔයා export එකෙන් නම් ඔයා තමයි beneficiary. ඒතකොට ඔයාගේ detail, ඒතකොට ඔයාගේ bank account detail මේ හැම දෙයක්ම ඔයාගේ SWIFT code එක මේ හැම දෙයක්ම ඔයා සඳහන් කරන්න ඕනේ ඔයාගේ මේ ඉන්වොයිස් එකේ. එතකොට හරිම පැහැදිලි ඔයාගේ නම, කම්පැනි නම, බැංක් එකේ නම, බැංක් account number එක, SWIFT code එක, බැංක් branch එක, කෝඩ් එක මේ හැමදේම මේ ඉන්වොයිස් එකේ සඳහන් කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මේ දේ පැහැදිලි වෙන්නේ. ඒකම තමයි terms and condition ඔයාලට දාන්න පුළුවන්. මෙතනදී මම අතරම මේ terms and condition කියලා බලාපොරොත්තු වෙන්නේ. The invoice may include terms and condition related to the sale such as warranties, return policies and liabilities causes. ඒ කියන්නේ මේ මෙතනදී terms and conditions දාන්න පුළුවන්. ඔයාලා කියනවා හරි මම warranty දෙන්නේ මේ බඩුවට මාස 6යි අවුරුද්දයි කියන එක invoice එකේ mention කරන්න පුළුවන්. ඒ වගේම ඔයා කියනවා මම return බාර ගන්නේ ඔයා මට notify කරන්න ඕනේ 1 week ඇතුළත. නැත්නම් මම return බාර ගන්නේ නැහැ. අනිවාර්යයෙන්ම shipment එක arrived වෙලා ඔයාගේ warehouse එකේ ඔයා බාරන්න පරීක්ෂා කරලා පස්සේ week එකක් ඇතුළත හෝ දවස් 3ක් ඇතුළත ඊමේල් එකකින් මට මේ දේ සඳහන් කරන්න. එතකොට තමයි මම returns බාර ගන්න. මෙන්න මේ වගේ conditions ඔයාලට දාන්න පුළුවන්. ඒ වගේම මේ custom information වලටත් මේක වැදගත් වෙනවා. For international shipments the invoice may contain information required by the custom authorities such as HS code for the goods of country origin and other relevant details. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඔයාට මේකේ HS code එක දාන්න වෙනවා. එතකොට HS code එක දාම හරි පාස් වෙයි custom එකට මේක අඳුන ගන්න duty calculations වලට මේ වගේ දේවල් වලට. ඉතින් ඔයාට HS code එකක් දාන්න වෙනවා. ඒකෙම තමයි ඔයාගේ signature and date. ඒ කියන්නේ the invoice is typically signed and dated by the seller or authorized representative acknowledging the accuracy of the information. ඒ කියන්නේ මේ invoice එකේ හදලා තියෙන දේවල් නිවැරදි කියලා දිනේ දාලා මේ දිනේදී මම සහතික කරා කියන එක තමයි මේ ඉන්වොයිස් එකේ සහතික කරන්නේ. එහෙම සහතික කරාම තමයි මේ කමර්ෂල් ඉන්වොයිස් එක වැලිඩ් ඩොකියුමන්ට් එකක් බවට පත් වෙන්නේ. ඉතින් මේක තමයි මෙතනදී මට කියන්න වෙන්නේ මේ ඔයාලා ඉන්වොයිස් එකක් ප්‍රිපෙයාර් කරද්දී ඔයා අවධානය යොමු කරන්න ඕන කරුණු පිළිබඳව මට ඔන්න ඔය දේවල් කියන්න වෙන්නේ. ඒ වගේම තමයි මේක කස්ටම් ඩියුටි කැල්කියුලේෂන් වලට වැදගත් වෙනවා. මම ඩියුටි කැල්කියුලේෂන් වීඩියෝ එකක් වෙනම වාට කරන්නම්. එතකොට මේ ඩියුටි කැල්කියුලේෂන් වලට කස්ටම් පර්පස් වලට එතකොට අපේ මේ රෙකෝඩින් පර්පස් වලට ඒ කියන්නේ කස්ටම් එක මොනිටර් කරනවානේ ට්‍රාන්සැක්ෂන්ස් මේ රෙකෝඩින් මේ හැම දෙයකම මේ දේ වැදගත් වෙනවා. අපි දැන් බලමු චුට්ටක් කතා කරලා මේ ඔයාට මම කැමති මෙතනදී පොඩ්ඩක් පැහැදිලි කරලා කියන්න ෆෝමැට් එකක්. අපි උදාහරණයක් බලමු. මෙන්න මේ වගේ ෆෝමැට් එකක් අපි හිතමුකෝ මේක එක්ස්පෝර්ටර් කෙනෙක් අපිට එවනවා කියලා. අපි ඉම්පෝර්ටර් කෙනෙක් කියලා උදාහරණයක් විදිහට පහසු සකා අපි මේක මේ මෙන්න මේ උදාහරණය අරගෙන මේ ෆෝමැට් එක අරගෙන අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඇත්තටම ඔයා මුලින්ම කරන්න ඕනේ මේක ඉන්වොයිස් එකක් නම් කමර්ෂල් ඉන්වොයිස් කියලා නැත්නම් ඉන්වොයිස් කියලා උඩින්ම ඔයාට දාන්න වෙනවා. ඒ වගේම තමයි ඔයාට ඉන්වොයිස් නම්බර් එකයි ඩේට් එකයි. ඔයාට යුනික් ඉන්වොයිස් නම්බර් එකක් තියෙනවා මේ අදාළ ෂිප්මන්ට් එකට. ඔයා ඉම්පෝර්ට් ඒ කියන්නේ ඔයා එක්ස්පෝර්ටර් කෙනෙක්. එතකොට ඔයාට බාණ්ඩ මේ ඉන්වොයිස් එක ඇතුලේ ඔයාට නමක් ඉන්වොයිස් නම්බර් එකක් දාන්න ඕනේ. එතකොට මේ ඔයා එක්ස්පෝර්ට් දානවා යුනික් ඉන්වොයිස් නම්බර් එකක්. ඒ වගේම ඔයාගේ ඒ ඉන්වොයිස් එක රේස් කරපු ඩේට් එක දානවා. මේ ඩේට් එකත් වැදගත්. මොකද සමහරවිට ඔයා කියනවා ෂිප්මන්ට් එක ඩිලිවර් කරනවා
1 month from the date of invoice කියලා. ඒතකොට invoice date එකේ ඉඳලා 1 month ඇතුළත deliver කරනවා. එහෙනම් ඔයා ඒක කරන්න ඕනේ term එක ඇතුළත. ඒක නිසා මේ date එකත් වැදගත් වෙනවා. එතකොට ඔයාට date එක දාන්නද exporters reference number එක දාන්න පුළුවන්. මොකක් හරි exporter reference number එකක් තියෙනවා. උදාහරණයක් විදිහට pro forma invoice number එක දාන්න පුළුවන්. buyer reference එකට ඔයාගේ PO number එක දාන්න පුළුවන්. මෙතන මේ තියෙන buyer reference එකට ඔයාගේ PO number එක දාන්න පුළුවන්. මෙතන exporter reference එකට pro forma invoice number එක දාන්න පුළුවන්. ඒතකොට export එක details මෙතන දානවා. අපි හිතමු යා යවන්නේ අපි තුමු චයිනා කියලා නැත්නම් තායිලන්ඩ් කියලා තායිලන්ඩ් වල ඒ අදාළ සප්ලාගේ නම යාගේ ඇඩ්‍රස් එක යාගේ ටැක්ස් නම්බර් තියෙනවා නම් ඒවා එතකොට යාගේ ෆෝන් නම්බර්ස් ෆැක්ස් නම්බර්ස් දාන්න පුළුවන් ඊළඟට ඔයාගේ කන්සයින් එක ඩීටේල්ස් මෙතන දාන්න පුළුවන් කන්සයින් කියන්නේ ඔයාගේ ෂිප්මන්ට් එක හම්බෙන එක්කනවා එක්ස්පෝර්ටර් මේ එක්ස්පෝර්ටර් එතකොට ඒ රටේ ඉන්න එක්කනවා ඔයා ඉම්පෝර්ටර් ඔයාගේ කන්සයින් එතකොට ඔයා තමයි කන්සයින් ඔයාගේ ඩීටේල්ස් මෙතන අපිට දාන්න පුළුවන් උදාහරණයක් විදිහට ABC කම්පැනි මේ මොකක් කරේ ඇඩ්‍රස් එකක් තියෙනවා අපි ගමු කොළඹ ශ්‍රී ලංකා ඒ වගේ ඔයාට මෙතන ඇඩ්‍රස් එක දාගන්න පුළුවන් මෙන්න මේ හරියේ එතකොට මෙතන bill to කියන එක same as consign මොකද ඔයාට තමයි මේ bill එන්නේ ඒතර consign මම ඔයාට payment එක ගෙවන්නේ එතකොට මෙතන අපිට දාන්න පුළුවන් bill to consign කියලා එතකොට අපිට මෙතන ඕනම් freight forwarding agent කයාට ඔයාට freight forwarding agent කෙනෙක් ඉන්නවා නම් ඒක දාන්න පුළුවන් ඒ කියන්නේ ඔයා ඇත්තටම මේ ඔයා CIF වගේ මේ Incoterms එක නම් යවන්නේ ඔයා අනිවාර්යෙන් freight එක ඔයයි කරන්නේ. ඒතකොට මෙතන ඔයාට freight forwarding company දාන්න පුළුවන්. ඒක තමයි port of loading එක දාන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ගමුකෝ Bangkok Thailand port of loading කියලා. ඒතර port of discharge කොළඹ ශ්‍රී ලංකා. ඒතර ඔයාට මෙහෙට තමයි export ඔයාට එවන්නේ ලංකාවට. එයා Thailand වලින් එවනවා. ඒතර Bangkok Thailand ඉඳලා කොළඹ ශ්‍රී ලංකාවට එනවා. කියන්නේ port of loading එක Thailand. ඒතර port of discharge කොළඹ ශ්‍රී ලංකා. ඒ වගේ. ඒතර ඒ වගේ දේවල් දාන්න බෑ මේක ඉන්ෂුවර් කරලා තියෙනවා නම් ඒ කියන්නේ CIF වගේ කරලා තියෙනවා නම් මෙතන අපිට දාන්න පුළුවන් ඉන්ෂුවර් වැලියු එක මෙතන ඒ වගේම තමයි country of origin එක වාට දාන්නවා අපි දානක ඉදිරි මේ බාන්න ගියේ Thailand වල කියලා ඒතර country of origin එක Thailand ඒතර country of destinations and code එකට අපි දානවා ඒ කියන්නේ අපේ මේ බඩු ලංකාව වෙන්නේ ශ්‍රී ලංකාවට. ඒතර මෙතන ශ්‍රී ලංකාව. එතකොට ඒ විදිහට අපිට දාන්න පුළුවන්. ඒ වගේම payment terms and delivery terms අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕනේ මම කිව්ව විදිහට. අපි උදාහරණයක් ඉදිරියට මේක FOB term එකට එනවා කියලා. ඒතර FOB Bangkok Thailand. ඒ කියන්නේ FOB Bangkok Thailand වල තමයි මේක එන්නේ. ඒතකොට FOB Bangkok Thailand කියලා දාන්න ඕනේ payment term එක මේ අපි උදාහරණයක් විදිහට හිතමුකෝ TT කියලා. ඒතකොට TT කියලා මෙන්න මෙතන සඳහන් කරන්න වෙනවා. ඊළඟට මෙතන තියෙනවා quantity product code item descriptions එතකොට unit price total. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි කියන quantity එක. අපි හිතනවා 1520ක් තමයි quantity එක එවන්නේ. මෙතන අපි ඒක සඳහන් කරනවා. product code එකෙන් අපි ඒ කියන්නේ export එකෙන් ඔයා ගත්ත detail අනුව අපි දන්නවා product code එක. අපි හිතමුකෝ ඒක එක number එකක් කියලා specific අපි හිතමු ඉලක්කම් 4ක number එක 4 කියලා. 4 කියලා. එතකොට අපි දන්නවා මේ code එක දැම්මොත් එයාට check කරගන්න පුළුවන් ඔයා order කරපු එකයි කියන ඔයා import export එකෙන් order කරපු භාණ්ඩේ ඒ code එකමද කියලා. මොකද අපි හිතමු description එක ඔයාට මෙතෙන් වැරදුනා කියලා. ඒතකොට ඔයා එක recheck කරා මේ code එක check කරලා මේකේ code එක එකක් description එක එකක්. ඇයි මේක වෙලා තියෙන්නේ මොකක් හරි වැරදක් වුණාද කියලා. එතකොට නැත්තම් ඔයාගේ shipment එක වැරදි භාණ්ඩ ටිකක් ලංකාවට එනවා. ඔයා clear කරාට එනවා port එකට ආවම ඔයාට clear කරන්න කියන්නේ වහ ඉල්ලපු බඩු නෙමෙයි ඔයා දන්නේ නැතුව clear කරනවා කියලා හිතමුකෝ. එතකොට ඔයා බලනකොට ඔයාගේ බඩු ටික වෙනස්. ඔයාගේ ලංකාවේ ඉන්න බයට ඔයාට මේක දෙන්න බෑ. ඒක වැරදි ප්‍රොඩක්ට් එකක්. එතකොට මොකද වෙන්නේ? ඔයාට මේකේ loss එකක් වෙනවා. එතකොට ඔයා order කරලා තියෙන එක නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඔයාට check කරගන්න පුළුවන් මේ product code එකෙන් මම order කරපු එකයි. එතකොට export එකත් ඔයා එක check කරගන්න පුළුවන්. එතකොට නමයි code එකයි දෙකම තියෙනකොට හරි පාසුයි මේක verify කරගන්න, තහවුරු කරගන්න. එතකොට මේ දේ දෙපැත්තටම හරිම clear. එතකොට ඔයාගේ unit price එක දාන්න පුළුවන් කීයද කියලා dollars වලින් ඒ වගේම total price එක දාලා total amount එක දාන්න පුළුවන්. එතකොට මෙතන මේ FOB එකක් නිසා ඇත්තටම මෙතන FOB price එකක් තියෙන්නේ dollars වලින් මේ තියෙන මෙතන US dollar කියලා දාලා තියෙනවා total amount එක අපි හිතමු 9700යි කියලා. ඒ වගේ එතකොට ඔයාට මේක FOB එන නිසා freight charges insurance එන්නේ නැහැ. CIF කියලා ගෙනාව නම් මෙතන freight charges insurance එනවා. මේ මගේ මේ Incoterms කියන වීඩියෝස් ටික බලන්න. එතකොට මේ දේවල් ඔයාලට හොඳටම පැහැදිලි වෙයි. ඒ නිසා බලන්න කියලාත් මම ආරාධනා කරනවා. එතකොට මේ අපි දන්නවා කරන්සි එක මෙතන සඳහන් කරා මම පැහැදිලි කරා කරන්සි එක දාමේ වැදගත්කම. ඔයාට එතකොට ඒ කරන්සි එකෙන් තමයි අපි ඉම්පෝර්ට් කරගෙන නම් මුදල් ගෙවන්නේ එක්ස්පෝර්ට් කරගෙන නම් ඔයාට මුදල් හම්බෙලා එදා තියෙන එක්ස්චේන්ජ් රේට් එකට කන්වර්ට් වෙලා රුපී වෙන්නේ නැත්නම් ඔයාගේ ඩොලර් account එකක් තියෙනවා නම් ඩොලර් account එකට යන්නේ. ඒක තමයි ඔයා මෙතන අස්සම් කරන්න ඕනේ කියලා මම කිව්වා. ඒ වගේ මේව අස්සම් කරන්න. ඒ වගේම ඔයාගේ ලෙටර් හෙඩ් එක මේක print කරන්න. එතකොට ඔයාට මේක හරියටම හොඳට අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ මම ගොඩක් දේවල් ඔයගලන්ට පැහැදිලි කරා. ඔයගලන්ට commercial investment පිළිබඳ මම හිතනවා හොඳ අවබෝධයක් ලැබෙන්නේ ඇති. ඉතින් මම ආරාධනා කරනවා මෙවැනි තොරතුරු දැනගන්න subscribe කරන්න කියලා ආයමත් our business Lanka YouTube channel to be smart think strategy. Thank you.